Hi guys, welcome back to my channel. ඔන්න ඉතින් අදත් ඕගලන්ට වීඩියෝ එකක් අරගෙන මම ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් ඕගලන්ට මම ගේන්නේ ඉතාලියේ ගොඩාක් ප්‍රසිද්ධ රසම රස පාස්තා රෙසිපි එකක්. ඉතින් මේ පාස්තා එකට ඉතාලියෙන් නම් කියන්නේ ස්පැගෙටි කොන් ලෙ කෝත්සේ කියලා. ඉතින් මේ කෝත්සේ කියලා කියන්නේ මසල්ස් වලට එහෙම නැත්නම් බෙල්ලන්ට. ඉතින් මම කියන්නම් දැන් මොනවාද මේ පාස්තා එක හදාගන්න අපිට ඕන වෙන අමුද්‍රව්‍ය කියලා. ඉතින් මම මෙතන අරගෙන තියෙනවා තක්කාලි ඩේට් ටොමැටෝස් තමයි මම මෙතන අරන් තියෙන්නේ. එතන තක්කාලි ග්‍රෑම් 350ක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ස්පැගෙටි ග්‍රෑම් 450ක් අරගෙන. ඊට පස්සේ මට ඔලිව් ඔයිල් ටිකක් ඕන වෙනවා. ඉතින් මේ දැන් ඕගලන්ට පේන්නේ මම හොඳට සෝදලා සුද්ධ කරගත්තු බෙල්ලෝ කිලෝග්‍රෑම් එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ මට ඕන වෙනවා සුදු ලුණු බික් 2-3ක් විතර. ඊට පස්සේ මට ඕන වෙනවා චූටි මිරිස් කරල් 3ක් විතර. ඊට පස්සේ මට පාස්ලි චුට්ටක් ඕන වෙනවා. ඉතින් දැන් මම කියන්නම් ඕගලන්ට කොහොමද මේ පාස්තා එක හදාගන්නේ කියලා. ඉතින් මේ පාස්තා එක ඉක්මනටම හදාගන්න පුළුවන්. මම මුලින්ම අනිත් ලිපේ තියලා තියෙනවා වතුර එකක් නටන්න. මොකද පාස්තා ටික තම්බ ගන්න ඕන නිසා. ඉතින් ඒ අතරේ තමයි අපිට මේක හදාගන්න පුළුවන්. මුලින්ම ඉතින් මම කරන්නේ පෑන් එකක් ලිපේ තියලා ඒකට ඔලිව් ඔයිල් මේ සැඳි 2-3ක් තමුන් කැමති ප්‍රමාණයක් දාන්න පුළුවන්. මේ සැඳි 2ක් විතර දැම්ම නම් ඇති වෙයි. රත් වෙන්න තියෙනවා. ඉතින් රත් වෙන ඔලිව් තෙල් ටික රත් වෙන අතරතුරේ මම ඒකට අවශ්‍ය වෙන මොනවාද මේකට කියන්නේ මේ පාස්ලි වල දණ්ඩ. පාස්ලි කොළ අපි පස්සේ තමයි මේ පාස්තා එකට දාන්නේ. මුලින්ම තෙල් එකට දාන්නේ මේ පාස්ලි වල තියෙන දණ්ඩ. ඉතින් ඊට පස්සේ සුදු ලුණු බික් 2ක් විතර මට ඕන වෙනවා. ඒකත් මම තලා ගන්නවා. ඊට පස්සේ මට ඕන වෙනවා චූටි මිරිස් කරල් 2-3ක්. ඉතින් ඒකත් මම මේ විදියට කපලා තියා ගන්නවා. ගොඩාක් කීනි වෙන්න කපන්න ඕනේ නැහැ. මොකද අපි මේවා තෙලෙන් පස්සේ ඔක්කොම අයින් කරන නිසා. ඉතින් දැන් මුලින්ම මේ ටික අපි රත් වෙච්ච තෙල් එකට දාලා පොඩ්ඩක් මේ තෙල් එක ෆ්ලේවර් කරගන්නවා. විනාඩියක් 2ක් මේක හොඳට පොඩ්ඩක් එහා මෙහා කර අපි බැද ගන්නවා. අඩු ගින්දරේ තමයි නැත්තම් මේක ඔක්කොම කර වෙලා යන නිසා. ඉතින් දැන් මේක ටෙම්පරාදු වුණාට පස්සේ අපි කරන්නේ අපේ හොඳට සෝදලා පිරිසිදු කරගත්ත අර බෙල්ලන් ටික එකතු කරනවා. එකතු කරලා ඉවරලා මේක හොඳට කලවම් කරලා වහලා තියෙනවා. දැන් මේ බෙල්ල ඔක්කොම වැහිලානේ තියෙන්නේ. දැන් බෙල්ලෝ ටික ඔක්කොම ඇරෙනකන් අපි මේක වහලා තියෙනවා හොඳට. ගොඩ වෙලාවක් යන්නේ නැහැ. මිනිත්තු 2ක් ඔය වගේ යනකොට 2ක් උපරිම 3ක් යනකොට මේ බෙල්ලෝ ඕපන් වෙන්න ගන්නවා. වතුර මුකුත් දාන්නේ නැහැ. මොකද මේ බෙල්ලන්ගෙන් වතුර උනනවා. ඉතින් අපි දැන් ඒක බෙල්ලෝ ටික තැම්බෙන අතරේ අපි කරන්නේ දැන් තක්කාලි ටික ලෑස්ති කරගන්න එක. ඉතින් දැන් මේව ඔක්කොම මම සෝද ගන්නවා මුලින්ම. සෝදගෙන ඉවර වෙලා මේ ටික කපා ගන්නවා. ඉතින් ගොඩක් චූටියට කපන්න ඕනේ. මම තක්කාලි ගෙඩිය 4-8 වගේ තමයි කපා ගත්තේ. ඉතින් දැන් මේ පේනවනේ දැන් ඔක්කොම මේ බෙල්ලන්ගේ අර වැහිලා තියෙන කට්ට ඔක්කොම දැන් ඇරිලා තියෙන්නේ. ඉතින් දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්නවා. ඉතින් මේ ටික ගොඩ වෙලාවක් තම්බන්න දෙයක් නැහැ. බෙල්ලන්ගේ කට්ට ඇරුණට පස්සේ මේක දැන් තැම්බිලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේකේ දැන් ලිප ඔෆ් කරගන්න. ඉතින් දැන් ඔන්නම ලිප ඔෆ් කරලා තියෙන්නේ. මම ඒ අතරේ දැන් අපේ මොකද්ද මේකට කියන්නේ සෝස් එක හදා ගන්න ඕන. කලමනා ටික මම දැන් කපා ගන්න තමයි යන්නේ. දැන් ඉස්සෙල්ලා අපි තක්කාලි ටික කපා ගත්තා. දැන් කරන්නේ මම සුදු ලුණු ටිකයි පාස්ලි ටිකයි හීනිවට කපා ගන්නවා. මේ ඉතින් ගොඩාක් සී ෆුඩ් වලින් පාස්තා හදනකොට ගොඩාක් මේ වගේ පාස්ලි තමයි පාවිච්චි කරන්නේ. ඒකට බැසිලිකෝ ඒ කියන්නේ බේසිල් කොළ ඒවා මොනවත් පාවිච්චි කරන්නේ නැහැ. ගොඩාක් ඉතින් සී ෆුඩ් වලට පාවිච්චි කරන්නේ පාස්ලි තමයි. ඉතින් ඔන්න දැන් මේ අතරේ මගේ වතුර ටිකක් නටනවා. මම දැන් ඒකට ලුණු ටිකක් දාගත්තා. ඉතින් ලුණු ටිකක් චුට්ටක් දිය වෙනකන් තියෙනවා මම. ඊට පස්සේ දැන් මම හදන්නේ මගේ
පාස් මොකද බෙල්ලන්ගේ පොඩ්ඩක් මම වෙනම අයින් කරගන්නවා වෙනම ප්ලේට් එක ගානිෂ් කරන්න ලස්සන්ට ඒ කියන්නේ කට්ටත් එක්කම බෙල්ලෝ 5ක් තියාගන්නවා ප්ලේට් එක ගානිෂ් කරන්න. ඊට පස්සේ කරන්නේ මම දැන් හැන්දක් හරි මේක අතින් උනත් කරන්න පුළුවන්. මම රස්නේ හින්දා තමයි හැන්දෙන් ගලව ගත්තේ. ඊට පස්සේ කරන්නේ මම අර 5ක් අයින් කරලා ඊටු ටික ඔක්කොම මේ විදියට කට්ටෙන් බෙල්ලෝ ටික වෙන් කරගන්න එක. ඉතින් ඊට පස්සේ කරන්නේ මම මගේ දැන් අර තඹගත්තු වතුර තියෙනවනේ බෙල්ලෝ ටික තඹගත්තු වතුර ටික ඔක්කොම හීනි දැලක් තියෙන පෙනේරකින් පෙරා ගන්නවා. මොකද මේ දැල්ලන්ගේ බෙල්ලන්ගේ තියෙනවා හීනි වැලි. ඉතින් ඒ හින්දා අපිට ඒක අවශ්‍ය නැති නිසා හොඳට හීනි පෙරේනකින් පෙරා ගන්න ඕනි. එතකොට මේ වැලි ටික අපිට අයින් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් කරන්නේ අර පෑන් එක මම චුට්ටක් පිහදලා වගේ ගත්තා තෙත ගතිය තිබිච්ච හින්දා. ඉතින් ඒකට මම දැන් ආපහු ඔලිව් තෙල් මේස හැඳි දෙකක් විතර දාගන්නවා. දාගෙන ඉවර වෙලා අපි අර හීනිවට කපාගත්තු පාස්ලි ටිකයි සුදුලුණු ටිකයි දාගන්නවා. ඉතින් මේක ගොඩාක් තෙල් එක රත් කරගන්න එපා. මොකද එහෙම වුණොත් මේ අපේ පාස්ලි ටික ඔක්කොම පිච්චිලා යනවා. ලාවට රත් වුණාම ඇති. ඉතින් දැන් මගේ පාස්තා ටිකත් මම තැම්බෙන්න තිබ්බා. ඉතින් දැන් මම ඊළඟට කරගත්තේ මගේ කපාගත්තු තක්කාලි ටික අර සුදුලුණුයි පාස්ලි මිශ්‍රණයට දාලා හොඳට කලවම් කරගත්තා. ඉතින් මේ දැන් ඔයගලන්ට මම පෙන්නන්නේ මම අර ප්ලේට් එක ගානිෂ් කරගන්න අයින් කරගත්තු බෙල්ලෝ ටික. ඒක ලස්සනට මම කට්ට පිටින්ම තියලා තියෙනවා. ඉතින් දැන් මේ ටික අපේ තක්කාලි ටික හොඳට නටනවා දැන්. ගොඩාක් ගින්දර වැඩි කරගන්න එපා. මේක මධ්‍යම ගින්දරේ හදාගත්තම හොඳයි. නැත්තම් මේකේ තියෙන මේවා ටිකත් ඔක්කොම දිය වෙලා යන නිසා. ඉතින් දැන් අපි කරන්නේ අපි අර පෙරාගත්තු බෙල්ලන්ගේ වතුර ටික ඒ ටික ඔක්කොම අර තක්කාලියකට දානවා. ඉතින් දාලා ඉවර වෙලා අපි ඔක්කොම අර සුද්ධ කරගත්තු බෙල්ලෝ ටිකත් ඒකත් දාලා ඉතින් මේ සෝස් එක පොඩ්ඩක් නටව ගන්නවා. ඉතින් මේ අතරේ අපේ දැන් ස්පැගෙටි ටිකත් එහා පැත්තේ ලිපේ තැම්බෙන ගමන් ඉන්නේ. ඉතින් දැන් අපේ ස්පැගෙටි ටික තැම්බුණාට පස්සේ මේ සෝස් එකට එකතු කරගන්න තමයි තියෙන්නේ. ඔන්න දැන් ස්පැගෙටි ටිකත් තැම්බිලා තියෙන්නේ. සෝස් එකත් හොඳට නටනවා. ඉතින් දැන් මම ස්පැගෙටි ටික ඔක්කොම මේකට කෙලින්ම දාගන්නවා. දාලා ඉතින් හොඳට කලවම් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේක ගොඩක් වේලිලත් වගේ ගොඩක් ගන්නෙ නැහැ. ගොඩක් වේලිලත් නැතුව පොඩක් මේක තෙතමනේ හිටින්න තමයි ගන්නෙ. වේලිලා වගේ තිබුණොත් මේ පාස්තා එක ඉතින් රස නැහැ. තේින්ද මද ගින්දරේ මධ්‍යම ගින්දරේ තමයි මේක අපි හදා ගන්න ඕනේ නිතරම. නැත්තම් අර තක්කාලි වල තියෙන ඔක්කොම ටික වාෂ්ප වෙලා යනවා තෙත ගතිය. දැන් අපි කරන්නේ මොකද ස්පැගෙටි එකේ ගහලා තියෙන පැකට් එකේ ඉදෙන මිනිත්තු ගානට වඩා මිනිත්තුවක් දෙකක් අඩුවෙන් තමයි අපි අරගෙන සෝස් එකට දාගන්නේ. සම්පූර්ණ වෙලාවෙම අපි තඹ ගන්නේ නැහැ. ඊටු ටික අපි අර සෝස් එකේ තමයි තඹ ගන්නේ ඊටු අන්තිම විනාඩිය 2. එතකොට අර සෝස් එකේ රසත් ඔක්කොම මේ ස්පැගෙටි වලට උරා ගන්නවා. ඉතින් මම දැන් දානවා ගම්බිරිස් ටිකක් වැඩිපුර. ඉතින් බබලා කන හින්දා මම ගොඩක්ම දාන්නේ නැහැ. නමුත් ඉතින් ටිකක් දානවා. මොකද යාලා දැන් අපේ ලංකාවේ කෑම කන නිසා ඒගොල්ලන් සැර කනවා ඇති වෙන්න. ඉතින් ගම්බිරිස් ටිකක් දාලා මම හොඳට මේක කලවම් කරගන්නවා. මේක ස්පැගෙටි නිසා හැඳි දෙකකින් හරි ගෑරප්පු දෙකකින් හරි කලවම් කරන එක ලේසි. ඊළඟට කරන්නේ මම හීනිවට කපාගත්තු පාස්ලි ටිකක් හොඳට දාලා මේකට කලවම් කරගන්නවා. නැත්තම් මේක අපිට කලවම් කරගන්න අමාරුයි. හැඳි දෙකක් හරි ගෑරප්පු දෙකක් හරි තිබ්බේ නැත්තම්. ඉතින් ඒ ගමන්ම මම දානවා මේකට හොඳට ඔලිව් ඔයිල් ටිකක් වැඩිපුර දාලා ඒකත් හොඳට කලවම් කරගන්නවා. අනිත් දේ තමයි මෙහි ගොඩාක් වෙලාවට මේ වගේ සී ෆුඩ් ඒවා හදනකොට මෙහි පාර්මිජානෝ ඊට පස්සේ ග්‍රානා පදානෝ ඒ වගේ චීස් ಜಾති පාවිච්චි කරන්නේ නැහැ. ඔය වගේ ඔය විදියටම තමයි මේක කන්නේ.
ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්තු පාස්තා එක. පුදුම රසයි මේ පාස්තා එක. ඔයගලන්ට මේ බෙල්ලෝ හොයාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් හදලා බලන්න. වෙනස්ම රසයක් තියෙන්නේ. ඉතින් උන්න දැන් අපි හදලා ඉවරයි. මේ තියෙන්නේ අපි හදාගත්තු පාස්තා එක. දැන් මේ විදිහට තමයි මම ගානිෂ් කරගත්තේ. අපි අර කට්ට පිටින් තියාගත්තු බෙල්ලෝ 4-5 දිනක් වටේට තියලා පාස්ලිත්තක් තියලා ලස්සනට ඔලිව් ඔයිල් ටිකක් අපිට මේක උඩින් ආපහු දාන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මේ පාස්තා එක තියෙන්නේ හැදුවම. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්න අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. චාෝ.